මීළඟ සතිය සඳහා පොදු ලග්න පලාපල. මේෂ ලග්නය. වෘත්තීය මට්ටමින් සාර්ථකත්වයක් අපේක්ෂා කළ හැකියි. එහෙත් අනවශ්‍ය තර්කවලට මැදිහත් වීමෙන් වළකින්න. වෘෂභ ලග්නය. මූල්‍යමය ගනුදෙනුවලදී ප්‍රවේශම් වන්න. පවුලේ දේපළ සම්බන්ධ කටයුතු වලට යහපත් කාලයකි. මිථුන ලග්නය. දරුවන්ගේ අධ්‍යාපන සහ ක්‍රීඩා කටයුතු සම්බන්ධයෙන් සතුටුදායක පුවත් අසන්නට ලැබේ. කටක ලග්නය. නව ව්‍යාපෘති හෝ නිර්මාණාත්මක වැඩ කටයුතු ආරම්භ කිරීමට ඉතා සුදුසු කාලයකි. සිංහ ලග්නය. පවුලේ සාමය රැක ගැනීමට උත්සාහ කරන්න. සැකය සහ අනවශ්‍ය කෝපය පාලනය කරගත යුතුයි. කන්‍යා ලග්නය. කැපවීමෙන් කරන කටයුතු වලට නිසි ඇගයීමක් ලැබෙන අතර බාධා ජය ගැනීමට ශක්තිය ලැබේ. තුලා ලග්නය. රැකියා ස්ථානයේ තරඟකාරී බවක් ඇතිවිය හැකි බැවින් රහස් රැක ගැනීමට වග බලා ගන්න. වෘශ්චික ලග්නය. කතාව පාලනය කර ගැනීම ඉතා වැදගත් වේ. හදිසි පොරොන්දු වීම් නිසා පසුව අපහසුතාවයට පත්විය හැකියි. ධනු ලග්නය. රැකියා ස්ථානයේදී ආදර සබඳතා ඇතිවීමට ඉඩකඩ පවතී. ප්‍රියජනක අත්දැකීම් බහුල සතියකි. මකර ලග්නය. සන්නිවේදනයේදී පැහැදිලි වන්න. සුළු කරුණු මත ඇතිවන ව්‍යාකූලතා පවුලේ සාමයට බාධාවක් විය හැකියි. කුම්භ ලග්නය. රැකියා ස්ථානයේදී ඉවසීමෙන් කටයුතු කරන්න. අනවශ්‍ය කෝපය නිසා ගැටලු මතුවිය හැකියි. මීන ලග්නය. උසස් නිලධාරීන්ගේ ප්‍රශංසාවට ලක්වන කාලයකි. සෞඛ්‍ය පිළිබඳව යම් සැලකිල්ලක් දැක්වීම යහපත්.